2L production. හායි යාළුවනේ අද මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා Daraz.lkෙන් පැක් එකක් අන්බොක්සින් කරන්න. අපි එන වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මේ තියෙන්නේ අද මම Daraz.lkෙන් ගෙනාපු පැක් එක. මේක තමයි මම Daraz.lkෙන් ඔයගොල්ලෝ වෙනුවෙන්ම අන්බොක්ස් කරන්න ගෙනාපු පැක් එක. අපි බලමු මේක මොකක්ද කියලා. ඔයගොල්ලෝ දැන්නම දන්නවා ඇති මම මොකද්ද මේ අන්බොක්ස් කරන්න යන්නේ කියලා. thumbnail එකකින් එහෙම ඔයගොල්ලෝ දකින්න ඇති. මේ පැක් එක ගහලා තියෙන ඔයගොල්ලෝ බින්දෙන සුළු කියලා. ඔයගොල්ලෝ පේනවා ඇති. ඒ වගේම වගේ Daraz.lkේ මගේ තියෙන ඩීටේල්ස් ටික මේකේ බර කොහොමද ස්ටෑන්ඩඩ් LKR මගේ ඇඩ්‍රස් එක මගේ පර්සනල් නම්බර් එක ඒවා ටික මේගොල්ලෝ ඇඩ් කරලා තියෙනවා මේකේ මේ ඩීටේල්ස් දාන කොලේට අපි බලමු මේක මේ අන්බොක්ස් කරලා බලමු තා ටිකකින් මේකේ වටේ තියෙන අරව මේවා ටික ඉස්සෙල්ලාම ඒවල ටික බලමු මොනවද තියෙන්නේ කියලා බබල් රැප් වලින් මේක ආරක්ෂිතව මේක පැක් කරලා තියෙනවා ඇත්තටම ගොඩක් ආරක්ෂිතව පැක් කරලා තිබ්බා. ඇත්තටම අපි බලමු දැන් මේක අන්බොක්ස් කරලා. Listen a song for the broken hearted. No silent prayer for the faith departed. හරි දැන් අපි මේක අන්බොක්ස් කරලා බලමු. මේ හෙඩ්ෆෝන් එක කොයි වගේද කියලා. හරි දැන් මම ඉන්න මේ තියෙන ඒ කියන්නේ මේ බොක්ස් එකේ තියෙන බබල් රැප් ටික ඉස්සෙල්ලාම ගලව ගන්න ඕනේ. මේ විදිහට මම ගලව ගන්නවා. ඇත්තටම මේක ගෙවන ගානට වටිනම භාණ්ඩයක් කියන්න පුළුවන්. මම නිවැරදි එහෙම කියනවා නේ ඇත්තටම. රුපියල් 3000ට මේ වගේ හෙඩ්ෆෝන් එකක් ගන්න බෑ. ඇත්තටම Daraz.lkෙන් මේක නම් පාඩු නෑ. ඔයගොල්ලෝ ඕඩර් කරන මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක දාන්නම්. මම මේ විදිහට ගන්නවා අනික බ්‍රෑන්ඩ් එක Fantech කියන බ්‍රෑන්ඩ් එකෙන් තමයි මේ හෙඩ්ෆෝන් එක එන්නේ. RGB ලයිට් තියෙනවා. අපි බලමු හෙඩ්ෆෝන් එක කොයි වගේද කියලා මේ බොක්ස් එක අන්බොක්ස් කරාම. මම මේ විදිහට බබල් රැප් එක ගලව ගන්නවා. මේ විදිහට තමයි ඒකේ පෙට්ටිය එන්නේ. බබල් රැප් ටික ගලව ගත්තාම මේ වගේ තමයි මේ පෙට්ටියේ තියෙන අර මේවා ටිකක් තියෙනවා. Fantech කියලා ඒකේ අපේ හෙඩ්ෆෝන් එකේ ෆොටෝ එකක් ඉදා මේකේ දාලා තියෙනවා. ඒ වගේම මේ එහා පැත්තේ තියෙනවා කාඩ් එකක් මොකද්ද සෙරෝටේපේ අලවලා තියෙන්නේ. ඒකේ තියෙනවා best buy shop කියලා. ඇත්තටම මොකක් හරි ගේම් කාඩ් එකකින් තමයි කියන්නේ Darazලා මිලදී ගන්න කඩයක් තියෙනනේ. කඩේ කාඩ් එක තමයි මට හිතෙන්නේ අලවලා තියෙන්නේ ඕකේ. මේ විදිහට තමයි ඉන්ෆෝමේෂන් ටිකක් වැඩිපුර ඩීටේල්ස් අනුව ඩීටේල්ස් ටිකුත් මේ බොක්ස් එකේ ලියලා තියෙනවා ඒගොල්ලෝ. අපි එන වැඩි විස්තර ඕනේ නැහැ. අපි කෙලින්ම දැන් මේක අන්බොක්ස් එකට යමු. අපි දැන් බලමු හෙඩ්ෆෝන් එක කොහොමද කියලා. අපි දැන් මෙතනින් ගලව ගන්නවා. මෙතනින් මෙහෙම ගලව ගත්තට පස්සේ මෙහෙම තමයි ඇතුළේ තියෙන්නේ. මේ වගේ ඇත්තට මේක ආරක්ෂාකාරීව ඒගොල්ලෝ එවලා තියෙන අපිට ඉස්සෙල්ලා බබල් රැප් වලින් ඒ වගේ හෙඩ්ෆෝන් එක තව කවර් එකකින් තමයි මේකට දාලා තියෙන්නේ. ඔබට පේනවා ඇති මම මෙහෙම හෙඩ්ෆෝන් එක බිමට දාගන්නවා මගේ ඩෙස්ක් එකට. ඩෙස්ක් එකට දැම්මම පෙට්ටිය ඇතුලේ මොනවත් නැහැ. මෙහෙම තමයි පෙට්ටිය. අපි පෙට්ටිය දැන් පැත්තකින් තියමු. මෙහෙම තිබ්බහම හෙඩ්ෆෝන් එකත් අපි පැත්තකින් තියලා ඉස්සර බලමු මොනවද තියෙන්නේ කියලා. අපිට හම් වෙනවා මේ හෙඩ්ෆෝන් එකට වොරන්ටි කාඩ් එකක්. Fantech කම්පැනි එකේම ඔරිජිනල් වොරන්ටි කාඩ් එක තමයි අපිට හම් වෙන්නේ. ඒ වුණාට මේකේ මොනවත් ලියලා නැහැ. අපිට වොරන්ටි දෙන්නේ නැහැ මේගොල්ලෝ. Daraz.lkෙන් දෙන්නේ නැහැ. මේක තමයි වොරන්ටි කාඩ් එක. ඒ වගේ අපිට මැනුවල් එකක් හම් වෙනවා තියෙනවා. සාමාන්‍ය හැම දෙයක්ම ගන්නකොට ඉලෙක්ට්‍රොනික විශේෂයෙන් Fantech කියන බ්‍රෑන්ඩ් එක ගන්නකොට අනිවාර්යයෙන් ඒගොල්ලෝ මැනුවල් එක සහ ඒගොල්ලෝගේ වොරන්ටි අනිවාර්යයෙන් මේගොල්ලෝ ලබා දෙනවා. මේ මැනුවල් එකේ වැඩ කරන විදිය කොහොමද අපේ මේකට දාලා තියෙන ස්පීකරේ සවුන්ඩ් එක කොහොමද අර මේවා ටික වැඩිපුර ඩීටේල්ස් ටික දාලා තියෙනවා. දැන් බලමු අපේ හෙඩ්ෆෝන් එක කොයි වගේද කියලා. ඇත්තට මේක හිතන තරම් ගොඩක්ම ලොකුයි. ඔකට මේ කැමරාවට එච්චර ලොකුට පේන්න දුනාට මගේ ඔළුවටත් වඩා මේක ලොකුයි මේ හෙඩ්ෆෝන් එක. ඇත්තට මේකේ වටේ තමයි ලයිට් තියෙන්නේ. ලස්සනට Fantech බ්‍රෑන්ඩ් එක ගහලා තියෙනවා. ඒ වගේම මේ USB port එකෙන් තමයි අපේ RGB light එක වැඩ කරන්නේ. අනිත් දෙකේ microphone එක සහ අපේ audio එක connect වෙනවා. සාමාන්‍ය ඔකට ෆෝන් එකට ගහන්න පුළුවන්. ෆෝන් එකට ප්ලග් කරන්න පුළුවන්. කම්පියුටර් එකට ලැප් එකට ප්ලග් කරාම තමයි ඔකට RGB light බලා ගන්න පුළුවන් වෙන්නේ.
මේ විදිහටම ඔයාලට ලස්සන්ට ඒක දැක ගන්න පුළුවන්. ඇත්තරම කනට මේ ඒ කියන්නේ කම්ෆර්ටබල් විදිහට තමයි මේගොල්ලෝ ඒක නිර්මාණය කරලා තියෙන්නේ. ඇත්තරම ගොඩක් වටිනවා මේක. ඇත්තරම මේකේ සවුන්ඩ් එකට වඩා බේස් බූස්ට් එක තමයි ගොඩක් වැඩි. බේස් එක ගොඩක් වැඩි මේ හෙඩ්ෆෝන් එකේ. ඒ වගේම මයික්‍රොෆෝන් එකකුත් මේකට හම් වෙනවා. මම මේ ඔයගොල්ලන්ට කතා කරන්නේ මේ වීඩියෝ එක එඩිට් කරන්නේ මේ මයික්‍රොෆෝන් එකෙන්. ඇත්තරම ගොඩක් පැහැදිලි මයික්‍රොෆෝන් එක. මේ විදිහට තමයි අපේ හෙඩ්ෆෝන් එක තියෙන්නේ. ඇත්තටම ගොඩක් වටිනවා. රුපියල් 3500ක් කියන සාමාන්‍ය මේ හෙඩ්ෆෝන් එක වටිනවා. මට නම් ඇත්තටම වටිනවා. ඔයගොල්ලෝ ඕඩර් කරනවා නම් ඕඩර් කරන්න. මම මේකේ ඩීටේල්ස් ටික ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. අපි නම් මේ වීඩියෝ එක නවතිනවා. අපි ළඟදීම තවත් වීඩියෝ එකක් හමු වෙමු. Thank you.